අපි මේ ඉන්නේ ගත කරන්නේ ජූනි මාසයේ. ජූනි මාසය කියලා කියන්නේ ඉතාම සස්ත්‍රික මාසයක්. ජූනි මාසයේදී නිරුද්ධික මෝසම ඉතාමත්ම සක්‍රිය වෙලා තියෙන්නේ. මේ දිනවල දිගටම වැස්ස තියෙනවා. ජූනි මාසයේ විශේෂ ලක්ෂණ කීපයක් තියෙනවා. එකක් තමයි අධික වර්ෂාපතනය, ගංගා ඇලදොල පිරී උතරා යාම, ඒ වගේම තමයි මධ්‍යම කඳුකරය සම්පූර්ණ මීදුමින් වැසී පැවතීම, වායුගෝලයේ ඉහළ ආර්ද්‍රතාවය, මුහුදු රළ සුළු බව දක්නට ලැබීම, පක්ෂීන් බිජු දාලා මේ කාලේ තමයි උන්නේ පැටවුන් බිහි වෙන කාලය. ඒ වගේම පළතුරු ගස්වල පළතුරු ඉදී පැවතීම. ඉතින් මේ නිසා ජූනි මාසය කියලා කියන්නේ නිර්තික මෝසම ඉතාම සක්‍රියව තියෙන කාලවකවානුවක්.